මගේ YouTube channel එකේ ඉන්න අයට මම කියන්නේ මම විශාල වියදමක් දරලා ඔබට දිනපතා පලාපල එකක් ගේනවා ග්‍රහමාරු ගේනවා ඉතින් සතියේ පලාපල එකක් ගේනවා මේවා ඉතා ඉක්මනින් ඔබගේ දුරකථනයට ලැබෙනවා එමතුම SMS එක එනවා ඔබ මාව subscribe කරොත් ඒක නිසා subscribe කරන්න මෙතෙක් කල් subscribe කරපු නැති අයගෙන් මම ඉල්ලා සිටින ස්තුතියි ආයිබෝවන් කිතු වර්ෂ 2019 වූ සැප්තැම්බර් මාස 20 දා අව සැටවක තිතියලත් සිකුරා දවසේ ඉරුදා පෙරවරු 6ට සිද්ධ වන අතර ඉර බැසීම පස්සරු 6-8ට සිද්ධ වෙන වරාහු කාලය පෙරවරු 10:33 සිට දවල් 12:04 දක්වා පවතිනවා දවසේ දිව්‍යම සුභ මුහූර්තයේ පෙරවරු 7ට ආරම්භ වනවා සුභ දිසාව නැගෙනහිර වන අතර මරු සිට දිසාව ගිනිකොළ මෙච ලග්නේ ලග්නාධිපති කුජ 5 රයිබුදු සිකුරු 6 ගුරු 8 ශනි කේතු 9 චන්ද්‍රය ධනස්ථානයේ ගමන් කරන අද දවස උපදින දරුවන්ට ලග්නාදියෝගය ඇති වෙනවා නමුත් අද දවස මේෂ ලග්න හිමියන්ට ටිකක් හිත වේදනාවන් කරදර ඇති වෙන දවසක් හැටියට තමයි පෙන්වා දෙන්න පුළුවන්කම තියෙන්නේ මුෂඹ ලග්නේ ලග්නාධිපති සිකුරු රවි බුද සමග 5 සංයෝග වන අතර කුජ 4 චන්ද්‍රය ලග්නේ යස කියන යෝගේ උදාවන උසුම ලග්නේ උපදින අයට අද හැමෝටම තියෙනවා යස කියන යෝගේ උසුම ලග්නේ ලග්නේ ඉන්න තිතාම බලවත් අද උපදින දරුවන් උසුම ලග්නේ ඉතාම රූමත් දරුවන් වෙන්න පුළුවන්කම තියෙනවා රාහු 2 රයිබුද සිකුරු 5 ගුරු 7 ශනි කේතු 8 ගෝචර ගමනේ දෙන අද දවස කාල සර්ප යෝගයේ තරමක් දුරට නැති වෙන දවසක් උනේ. එකල් කාල සර්ප යෝගයක් තිබ්බ එතකොට අද දවස මංගලෝක උදාවන දවසක් හැටියට තමයි උසමලක්න හිමියන්ට පෙන්වා දෙන්න පුළුවන්කම තියෙන්නේ. මිතුන ලග්නේ ලග්නාධිපති බුද සිකුරු රවි සමග සංයෝග වනවා 4 කුජ වික්‍රමස්ථානයේ රාහු ලග්නේ චන්ද්‍රය 12 ගුරු 6 ශනි කේතු 7 ගෝචර ගමනේ දෙන අද දවස ඔබට නිවාස මිලදී ගන්න ලැබෙන දවසක් නවීන පන්නේ වාහන මිලට ගන්න පුළුවන් දවසක් සතුරන් පරාජය වෙන දවසක් ඇටියට පෙන්වා දෙනවා තවදුරටත් ඔබගේ විවාහ ප්‍රමාද වන දවසක් ඇටියට පෙන්වා දෙනවා කටකලක්නේ චන්ද්‍රයා ලග්නාධිපති දසවැන්නේ ගමන් කරන රාහු 12 ලග්නාධිපති චන්ද්‍රය අයස්සානේ 11 ගමන් කරන රාහු 12 කුජ ධනස්ථානයේ රායිබුද සිකුරු වික්‍රමස්ථානයේ ගුරු 5 ශනි කේතු 6 ගෝචර ගමනේ දෙන අද දවස ඔබට ඉක්මන් කෝපය ඇතිවන දවසක් ඒ වගේම ස්ථාන මාරු පදිංචි වෙනස්කම් ඔබ ඇති කරගන්න දවසක් හැටියට පෙන්වා දෙනවා සතුරන් පරාජයට ලක් වෙනවා විභාග වලින් ඉහළින් සමර්ථ වන දවසක් හැටියට පෙන්වා දෙනවා සිංහ ලග්නය ලග්නාධිපති රයිබුදු සිකුරු සමග ධනස්ථානයේ කුජ ලක්ෂ්මී ගුරු 4 ශනි කේතු 5 චන්ද්‍රය 10 රාහු 11 අධික මිල මුදල් ලාභ ලොතරැයි වාසනා හිමියන දවසක් සිංහ ලග්න හිමියන්ට අද දවස බොහොම සුබදායි දවසක් කන්‍යා ලග්නේ ලග්නාධිපති බුද වත්ත පංචමහා රාජෝගයෙන් රවි සිකුරු සමග ලක්ෂ්මී සංයෝග වන අතර ගුරු වික්‍රමස්ථානයේ ශනි කේතු 4 රාහු 10 චන්ද්‍රය පුණ්‍යස්ථානයේ කුජ 12 ගමන් කිරීම නිසා විදේශ ගමන් ඇති කරන දවසක් අද කන්‍යා ලක්ෂ්මී ගොඩක් අයට වීසා තමන්ගේ ධනපති කාර්යාලයේ වීසා ඉල්ලුම් කරන අයට අද දවස සුබ දවසක් හැටියට පෙන්වා දෙනවා විශේෂයෙන් අද දවස ඔබ ලේසියෙන් කාටවත් ඔලුව පහත් කරන්න නැති දවසක් අද අධිෂ්ඨානය ඇතුව වැඩ කරන දවසක් හැටියට පෙන්වා දෙන තුලා ලග්නේ ලග්නාධිපති සිකුරු රයි බුද සමග තවදුරටත් 12 සංයෝග වෙන කුජ අයස්සානේ ගමන් කරනවා ධනස්ථානාධිපතිය ගුරු 2 ශනි කේතු වික්‍රමස්ථානයේ චන්ද්‍රය 8 රාහු 9 අද ඔබට හදිසි මිල මුදල් ධන ලාභ ඇති කරන දවසක් ලොතරැයි වාසනා හිමි වෙන්න පුළුවන් ඔබට අද දවසේ පුලා ලක්ෂ්මී හිමියන්ට පූජක ලක්ෂ්මී ලග්නාධිපතිය 10 ගමන් කරන්නේ රයිබුදු සිකුරු අයස්ථානයේ ගුරු ලක්ෂ්මී චනි කේතු 10 චන්ද්‍රය 7 රාහු 8 අද ඔබ
ඉදම් මිලට ගන්න සල්ලි දීලා නැත්තම් ඔබට පියා ඉදේපල අද ඔබට ඔබට ලියලා දෙන්න දවසක් හැටියට තමයි පෙන්වා දෙන්න පුළුවන්. අද උච්චකලක් නිමයන්ට සුබදායි දවසක් හැටියට තමයි පෙන්වුම් කරන්නේ. දළු ලග්නේ ලග්නාධිපති ගුරු දොළොස් වැන්නේ සනි කේතු ලග්නේ රයිබුදු සිකුරු දස වැන්නේ කුජ නම වැන්නේ චන්ද්‍රය හය වැන්නේ රාහු හත් වැන්නේ ගෝචර ගමනේ දෙන අද දවස දළු ලග්න හිමියන්ට සතුටුදායක දවසක් හැටියට පෙන්වා දෙන්න පුළුවන් කමක් නැහැ. නොයෙක් ආදී සෙම් රෝග වාත රෝග වගේ දේවල් වලින් පෙළෙන දවසක් හැටියට තමයි පෙන්වා දෙන්නේ. ඒ වගේම ධනහානි ඇති කරන දවසක් මකර ලග්නේ ලග්නාධිපති ශනි දොළොස් වැන්නේ කේතු සමග සංයෝග වෙන ගුරු අයස්ථානයේ 11 වැන්නේ ගෝචර ගමනේ දෙනවා. චන්ද්‍රය 5 වැන්නේ රාහු 6 වැන්නේ කුජ 8 වැන්නේ රවි බුධ සිකුරු පුණ්‍යස්ථානයේ ගමන් කරන අද දවස හදිසි ධනලාභ ඇති කරන දවසක් ලොතරැයි වාසනා ඇති කරන දවසක් ගජ කේසිරි රාජෝගේ උදාවන දවසක් හැටියට පෙන්වා දෙනවා මකර ලග්නේ උපත ලබන විට. කුම්භ ලග්නේ ලග්නාධිපති ශනි කේතු අයස්ථානයේ ගුරු දස වැන්නේ චන්ද්‍රය 4 වැන්නේ කුජ 7 වැන්නේ රාහු 5 වැන්නේ රවි බුධ සිකුරු 8 වැන්නේ ගෝචර ගමනේ දෙන අද දවස කුම්භ ලග්නේ හිමියන්ට හදිසි ධනලාභ ඇති කරන දවසක් අධික ලාභ ලබන්න පුළුවන්. මොන්න මෙනික් සම්පතේ දීලා ඉන්න අයට අද එම මෙනික් සම්පතෙන් ජයග්‍රහණයක් වෙන කියන්නේ ඔබට අද වටිනා මෙනික් හම්බ වෙන්න පුළුවන් ඔබේ පතල. කොහොම හොඳ දවසක්. මීන ලග්නේ ලග්නාධිපති ගුරු 5-9 වෙන්නේ පුණ්‍යස්ථානයේ සනි කේතු දස වෙන්නේ චන්ද්‍රය වික්‍රමස්ථානයේ රාහු 4 වෙන්නේ කුජ 6 වෙන්නේ රවි බුධ සිකුරු 7 වෙන්නේ ස්ථාන මාරු පදිංචි වෙනස්කම් ඇති කරන දවසක් හැටියට තමයි පෙන්වා දෙන්නේ. රජ කේසි රාජුගේ උදාන සතුරන් පරාජය වෙනවා. ඔබ ගන්න හිතුවක් ආර්ථීන් දුන්නා ඔබ අපහසුතාවට පත් වෙන්න පුළුවන් දවසක්. ඒ නිසා කල්පනාමින් කටයුතු කරන්න. තෙරුවන් සරණයි.